එල්ලෝරුම් වණක්කම් හැමෝටම ආයුබෝවන් පුංචි දුවේ පුතේ අපි අද පරිසරයේ තිබෙන දේවල් දෙමළ භාෂාවෙන් කොහොමද කියන්නේ කියලා තමයි ඉගෙන ගන්න සූදානම් වෙන්නේ. ඒ වගේම පුංචි දුවේ පුතේ මේ වගේ වටිනා දෙමළ වීඩියෝ පාඩම් ඉගෙන ගන්න බලන්න Tamil is very easy දෙමළ හරි ලේසි YouTube channel එක subscribe කරලා තියාගන්න. වානම් අහස වානම් අහස භූමි පොළොව භූමි පොළොව සූරියන් ඉර සූරියන් ඉර වීදි පාර වීදි පාර සන්දිරන් හඳ සන්දිරන් හඳ නට්සත්තිරන් තරුව නට්සත්තිරම් තරුව මේහම් වලාකුල මේහම් වලාකුල කඩල් මුහුද කඩල් මුහුද කිනරු ලිඳ කිනරු ලිඳ කුලම් වැව කුලම් වැව ආරු ගඟ ආරු ගඟ මලෙයි කන්ද මලෙයි කන්ද වයල් කුඹුර වයල් කුඹුර මලෙයි වැස්ස මලෙයි වැස්ස කාඩු කැලය කාඩු කැලය වානවිල් දේදුන්න වානවිල් දේදුන්න
කාට්රු සුළඟ කාට්රු සුළඟ මීண்டும் සන්දිප්පෝම් නැවතත් හමුවෙමු පුංචි දුවේ පුතේ මේ වගේ ලස්සන වීඩියෝවකින් එල්ලෝරුම් වණක්කම් සියලු දෙනාටම ආයිබෝවන් නන්රි ස්තුතියි